අපේ රිසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අදත් මම හදන්න යන්නේ ලන්ච් බොක්ස් රෙසිපි එකක්. මේක සාමාන්‍යයෙන් අපේ දරුවෝ ඉස්කෝලේ යන දරුවන්ගේ ලන්ච් බොක්ස් එකට දාන්නත් පුළුවන්. අවස තේ බොන වෙලාවට උනත් අපිට කන්න පුළුවන්. ඒ වගේම උදේ කෑමටත් මේක අපිට ගන්න පුළුවන්. මේක ඉතා අඩු බඩු ප්‍රමාණයකින් එක බිත්තරයක් සහ පිටි කෝප්පයකින් මම මේක හදලා තියෙන්නේ. ඉතා ඉක්මනින් අපිට හදා ගන්නත් පුළුවන්. මුලින්ම අපි බලමු මේකට අවශ්‍ය දේවල් මොනවාද කියලා. මම මේ සඳහා තිරිඟු පිටි කෝප්පයක් අරගෙන තියෙනවා. තිරිඟු පිටි කියන්නේ පාන් පිටි නෙමෙයි. තිරිඟු වලින් මුලින්ම ඒ කියන්නේ මැෂිමේ දාලා කුඩු කරලා ගන්නවා. ඒක තමයි තිරිඟු පිටි. පාන් පිටි වලට ලංකාවේ අපි තිරිඟු පිටි කියලා කියනවා. ඒ වුණාට කෑමට ගන්නෝ ඉතාමත් සුදුසුයි. තිරිඟු පිටි කියන්නේ තිරිඟු වලින් මුලින්ම ගන්න පිටි එක තමයි. ඒක ඇවිල්ලා ගොඩක් සුදු පාට නෑ. මේ වගේ චුට්ටක් විතර ඕෆ් වයිට්. ඒ කියන්නේ චුට්ටක් දුර්වර්ණ පාටක් තියෙන්නේ. මේක ගොඩක් හොඳයි මේ තිරිඟු පිටි එක. මේකෙන් තමයි ගොඩක් වෙලාවට චපාති වගේ දේවල් හදන්නේ. සහෝදරියක් මගෙන් අහලා තිබුණා චපාති පිටි කියන්නේ මොනවාද කියලා. චපාති පිටි කියන්නේ මේ තිරිඟු පිටි එකට තමයි. තිරිඟු පිටි අඹරනකොට මුලින්ම ගන්න පිටි එක තමයි තිරිඟු පිටි. ඒකෙන් අපි කෑම හදලා කන්න පුළුවන්. ඒ කියන්නේ දියවැඩියාව තියන අයට එම පාන් පිටි කන්න හොඳ නෑනේ. ඒ අයට මේ තිරිඟු පිටි එකෙන් කෑම හදන්න පුළුවන්. මේ තිරිඟු පිටියේකේ තන්තු ගතිය ගොඩක් වැඩි. ඒ නිසා මලබද්ධය තියන අයටත් මේ පිටි එක ගොඩාක් හොඳයි. ගොඩක් අය අපි කැමති නැහැ පාන් පිටි කන්න. ඒ නිසා ඔබට පුළුවන් මේ තිරිඟු පිටි භාවිතා කරගන්න. මේකෙන් අපිට ඕනම කෑම වර්ගයක් හදන්න පුළුවන්. මම සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට කෑම හදන්නේ මේ තිරිඟු පිටි එකෙන්. මේකට වීට් ෆ්ලා කියනවා. පාන් පිටි වලටත් කියන්නේ වීට් ෆ්ලා කියලා තමයි. ඒ කිව්වොත් දෙකම ගන්න තිරිඟු වලින්. ඒ නිසා මේකටත් කියන්නේ තිරිඟු පිටි කියලා. ඒ වුණාට පාන් පිටි වගේ නෙමෙයි. පාන් පිටි වලට වඩා මේක චුට්ටක් ගොරෝසුයි. ඒ වගේම පාටත් චුට්ටක් වෙනස්. ඔයාලට පේනවා ඇති පිටි එකේ පාට. මම දැන් පිටි එකට ලුණු තේඳි භාගයක් එකතු කරලා මද රස්නේ වතුරෙන් මේ වගේ පිටි එක ඇනුවා. මේ පිටි එක අනලා දැන් මම මේක පැත්තකින් තියලා මේකට අවශ්‍ය කරන බිත්තර මිශ්‍රණය හදාගන්න යන්නේ. දැන් මම මේකට බිත්තර මිශ්‍රණයට තියන්න චුට්ටක් ලුණු ගෙඩියක් තෙල් දාගන්න යන්නේ. තෙල් එක රත් වුණාට පස්සේ මම ඒකට කරාබුනෙටි කුරුඳු කෑල්ලකුත් එකතු කරගෙන තියෙනවා. ඒක චුට්ටක් බැදුනට පස්සේ මම සුදු ලුණුයි අමු මිරිසුයි සුදු ලුණු සහ කරපිංච එකතු කරගත්තා. ඒකත් බැදුනට පස්සේ මම හොඳ ලොකු ලුණු ගෙඩියක් මේ වගේ පෙති කපලා එකතු කරගන්නවා. ලුණු එක බැදෙන්න ඕන නිසා මම ලුණු ටිකක් එකතු කරගන්නවා. දැන් අපි මේක චුට්ටක් තෙල් දාගන්න ඕනේ. මේකට අවශ්‍ය කරන කෑලි මිරිස්, තක්කාලි, කාකුඩු ඒ තුන විතරයි මම එකතු කරගන්නේ. ඔබට කැමති නම් උඹල කඩ වුණත් එකතු කරගන්න පුළුවන්. මම මේ අවස්ථාවේ තක්කාලි ටික එකතු කරගන්නවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එයි. මගේ වීඩියෝ මිස් කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. දැන් මම කාකුඩු සහ කෑලි මිරිස් ටිකක් එකතු කරගත්තා. ඔබට කැමති නම් ගම් මිරිසුත් එකතු කරගන්න පුළුවන්. සැර ඔබ අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. අපි සාමාන්‍යයෙන් ලංකාවේ ගොඩක් වෙලාවට පාන් පිටි වලින් කෑම ගොඩක්ම හදන්නේ පාන් පිටි වලින්. ඒ වුණාට තිරිඟු පිටි වලින් අපිට පුළුවන් ගොඩක් කෑම හදන්න. තිරිඟු පිටි කියන්නේ චපාති හදන්න ගන්න පිටි එක. ඒකෙන් ඕනම කෑමක් අපිට හදා ගන්න පුළුවන්. මම ගොඩක් රෙසිපි හදලා තියෙන්නේ ඒ තිරිඟු පිටි සහ කුරක්කන් පිටි වලින්. ඔයාලට මගේ channel එකට ගියොත් බලා ගන්න පුළුවන්. දැන් මම මේකේ පාට චුට්ටක් මදි නිසා චුට්ටක් විතර මිරිස් කුඩු එකතු කරගත්තා. දැන් බලන්න මම ලුණු ටික තෙල් දාගත්තා. දැන් අපි බන් එක හදන්න පටන් ගමු. මම මේ වගේ ගොඩක් කෙටි කෑම හදලා දාලා තියෙනවා. පපඩම් වලින්, බිත්තර වලින්, අල වලින් එම ඔයාලට පුළුවන් channel එකට ගියොත් බලා ගන්න. මම මේ වගේ බිත්තරයක් තම්බලා අරගෙන තියෙනවා. දැන් මම මේ බිත්තර එක මේ වගේ පෙති කපා ගන්නවා. ඔබට චුට්ටක් බිත්තර වැඩි ඕනේ කියලා හිතනවා නම්
බිත්තර දෙකක් වුණත් ගන්න පුළුවන්. මම මේකට ලුණු තෙල් දාලා එකතු කරගන්න නිසා මේ වගේ බිත්තරේ පෙති කපලා ගන්නවා. මම මේ බිත්තරේක කෑලි 6කට කපා ගන්නවා. ඇයි කිව්වොත් ගෙදර තියෙන පොඩි බඩු ප්‍රමාණයකින් රසවත් කෑමක් අපිට හදා ගන්න ඕනේනේ. ඒ නිසා තමයි මම මේකට එක බිත්තරයක් භාවිතා කරලා තියෙන්නේ. දැන් බලන්න අපේ පිටි එක හොඳට සොෆ්ට් වෙලා තියෙන්නේ. දැන් මම මේ පිටි එක අවශ්‍ය ප්‍රමාණයට පිටි වෙන් කර ගන්නවා. මම මේකෙන් මේ වගේ බන් 6ක් හදා ගන්නවා. මේ වගේ පිටි ටික වෙන් කර ගන්නවා. බලන්න මේ වගේ කොටස් 6කට මම වෙන් කරගත්තා. අනිවාර්යයෙන් මේ තිරිඟු පිටි, ඒ කියන්නේ චපාති හදන පිටි එක ඔබ අනා ගන්නකොට උණු වතුරෙන් අනන්න. එතකොට තමයි පිටි එක හොඳ සොෆ්ට් එකට තියෙන්නේ. පාන් පිටි වගේ නෙමෙයි, මේක චුට්ටක් ගොරෝසු නිසා අපි අනිවාර්යෙන් උණු වතුරෙන් අනා ගන්න. එතකොට හොඳම සොෆ්ට් එකට එනවා. ගොඩක් උතුරන වතුර නෙමෙයි, මද රස්නේ වතුර එකතු කරලා පිටි එක අනා ගන්න. දැන් මම පිටි ගුලියක් අරගෙන මේ වගේ පොඩියට රොටියක් වගේ අදා ගන්නවා. ඒ මතට මම තෙල් දාගත්ත ලුණු චුට්ටක් තියා ගන්නවා. ඒක උඩින් මම මේ වගේ කපාගත්ත බිත්තර කෑල්ලක් තියෙනවා. බිත්තර කෑල්ල උඩින් නැවත මම චුට්ටක් ලුණු තෙල් දාපුව එකතු කරගන්නවා. මේ ස්ටෆ් එක ඔබට කැමති විදියට හදා ගන්න පුළුවන්. අල තෙල් දාලා එකතු කරගන්නත් පුළුවන්. ඔබ එළවලු කන කෙනෙක් නම් එළවලු චුට්ටක් ටෙම්පරාදු කරලා වුණත් එකතු කරගන්න පුළුවන්. මැදට ස්ටෆ් කරන එක ඔබේ කැමැත්ත අනුව ඔබට හදා ගන්න පුළුවන්. මම මේ පෙන්නන්නේ ඊටාම අඩු මුදලකින් කොහොමද කෑම එක හදාගන්නේ කියලා. දැන් මම පිටි මෝලිය මේ වගේ වාගත්තට පස්සේ මේ වගේ පැතිලි ආකාරයකට පොඩි බන් එකක් වගේ හදා ගන්නවා. මේ වගේ අපි ඉතුරු ටිකත් හදාගමු. දැන් බලන්න මේ බන් ටික ඔක්කොම ලෑස්ති. බිත්තර බන් එක. දැන් අපි තැටියකට පොල් තෙල් ඇඳක් විතර එකතු කරගන්නවා. මේක සමහරක් අය චුට්ටක් ගැඹුරු තෙලෙත් බැද ගන්නවා. ඒ වුණාට මම තෙල් වැඩිය භාවිතා කරන්නේ නැතුව තෙල් ඇඳකින් මේ වගේ මේක දෙපැත්ත හොඳට පුච්ච ගන්න ඕනේ. තැටිය රත් වුණාට පස්සේ මම අදාගත්ත බන් ටික තැටිය මතියට දා ගන්නවා. තැටිය හොඳට රත් වුණාට පස්සේ අපි ගින්දර අඩු කරලා තියා ගන්න ඕනේ. ගින්දර වැඩි කරලා අපි ඉක්මනට බන් එක දෙපැත්ත පුච්ච ගත්තොත් ඇතුලෙන් අමු වෙනවා පිටි එක. ඒ නිසා ගින්දර හොඳට අඩු කරලා තියලා හොඳට ඉවසීමෙන් අපි මේ බන් එක හදා ගන්න ඕනේ. දැන් මම එක පැත්තක් චුට්ටක් පිච්චලා තියෙන්නේ. අනිත් පැත්තට අරව ගන්නවා. එකපාරටම එක පැත්තක් පුච්ච ගන්න එපා. දෙතුන් වතාවක් දෙපැත්තට පෙරල තප්පර 30ක් 40ක් වගේ එක පැත්තක් පුච්චලා නැවත අනිත් පැත්ත අරවන්න. ඒ වගේ නැවත තප්පර 30ක් 40කට පස්සේ අනිත් පැත්තට අරවලා තව පාරක් පුච්ච ගන්න. එතකොට පිටි එක ඔක්කොම ඇතුළේ හොඳට තැම්බෙනවා. බලන්න මම කොයිතරම් අඩුවෙන්ද ගින්දර තියලා තියෙන්නේ කියලා. මේ වගේ හොඳට අඩු කරලා ගින්දර තියාගන්න. එතකොට ටිකක් වෙලා යනවා මේක බන් එක අදා ගන්න. ඒ වුණාට පිටි එකේම ඇතුලෙන් හොඳට තැම්බිලා හොඳ රසට අපිට අදා ගන්න පුළුවන්. දැන් බලන්න බන් එක මම හැම පැත්තටම අරවරව පුච්ච ගන්නවා. දැන් මේ සයිඩ් එකේ තියෙන පැතිත් අපි හොඳට පුච්ච ගන්න ඕනේ. ඒ නිසා මම මේ වගේ තියාගෙන සයිඩ් එකත් පුච්ච ගන්නවා. අපි කොහොමද සාමාන්‍යයෙන් එළවලු රොටියේම හදනකොට පුච්ච ගන්නේ? ඒ ආකාරයට මේකත් සයිඩ් එක ඔක්කොම පුච්ච ගන්න ඕනේ. මේක සාමාන්‍යයෙන් දැන් මම මේක රෑ ඇදුවේ. රෑ ඇදලා ඉතුරු ටික ෆ්‍රිජ් එකේ දාලා අපිට උදේට නැවත මේ වගේ තැටියට දාලා රත් කරලා කන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. සමහර අයට උදේ වරුවට මේක අදා ගන්න අමාරු නම් රෑට අදලා තියලා උදේට නැවත තැටියට දාලා පුච්ච ගන්න පුළුවන්. චුට්ටක් හොඳට ගින්දර අඩුවෙන් තියලා මේක තැටිය මත තිබ්බම ඒක හොඳට රත් වෙනවා. එතකොට අපිට උදේට වැඩි වැඩක් නැහැ. ඉක්මනට අපිට අදා ගන්න පුළුවන්. දැන් බලන්න අපේ රසවත් බිත්තර බන් එක තැටිය අදපු බිත්තර බන් එක ලෑස්ති. ඔබටත් පුළුවන් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න.
නැවත මෙවන් රසවත් රෙසිපි එකේ නමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.